හොඳයි. අපි බලමු මේ සෙන්ටෙන්ස් පැටර්න් එක. I thought of. I thought of පිටිපස්සෙන් ක්‍රියාපදයට ing එකතු වෙනවා. I thought of plus verb plus ing. මොකද්ද මේක කියන්නේ? මට හිතුණා. මට හිතුණා. I thought of going early. මට කලින් යන්න හිතුණා. I thought of going early. I thought of calling you. මට ඔයාට කෝල් කරන්න හිතුණා. දුරකථන ඇමතුමක් දෙන්න හිතුණා. I thought of telling him the truth. මට හිතුණා එයාට ඇත්ත කියන්න. ඔන්න ඔය විදිහට සරලව පහසුවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ ඉංග්‍රීසි පන්ති වලට සහභාගී වෙන්න. දෙසැම්බර් 7 වෙනිදා වේයන්ගොඩ තක්ෂිලා ආයතනයේදී, දෙසැම්බර් 5 වෙනිදා ගම්පහ සමාධි ආයතනයේදී, දෙසැම්බර් 3 වෙනිදා දෙමටගොඩ නිහොන් බොෂි කැම්පස් ආයතනයේදී අපේ පන්ති ආරම්භ වෙනවා. පහතින් දැක්වෙන දුරකථන අංක වලට කතා කරලා ඔබේ දිනය සහ වේලාව වෙන් කරගන්න.